ඔබ සාදරයෙන් පිළිගන්න විසිරි LK වෙතින් ගෙන තාත් වීඩියෝකට විසිරි LK වෙතින් ගෙන තාත් වීඩියෝ. ඉතින් අද මේ පේන්න තියෙන්නේ අලුතින් ආපු මේ Goyo ස්මාර්ට් වොච් එක. ඉතින් ඇත්තටම මොකද්ද Goyo ස්මාර්ට් වොච් එක කියන්නේ? ඉතින් ගොඩක් කට්ටිය කියලා තිබ්බා ස්මාර්ට් වොච් එකක රිවිව් එකක් අරගෙන ඉන්න කියලා. සමහර කට්ටිය කියලා තිබ්බා මට ගන්න ගාන අඩුම එක කියන්න කියලා. සමහර කට්ටිය කියලා තිබ්බා යම් කිසි පොඩ්ඩක් ගාන mid range එකේ මැද තියෙන එකක් දෙන්න කියලා. සමහර කට්ටිය කියනවා features superiorම තියෙනවා නම් හැමදේම superiorම තියෙනවා නම් මට කොච්චර ගාණක් වුණත් කවන්නේ නැහැ කියලා සමහර කට්ටිය දන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ වගේම ස්මාර්ට් වොච් එකක් ගැන mid range තියෙන. ඉතින් ශ්‍රී ලංකාව වගේ රටක රුපියල් 8000 ගාණක් 8999ක් වගේ මුදලකට ඔයාට පුළුවන් මේ Goyo ස්මාර්ට් වොච් එක මිලදී ගන්න. අද අපි කතා කරන්න යන්නේ Goyo ස්මාර්ට් වොච් එකේ කොහොමද මේක කොහොමද අරගන්නේ, ඒ වගේම අපිට ගෙවන්න නැතුව කොහොමද මේ වොච් එක අරගන්නේ සහ AliExpress වගේ වෙබ්සයිට්ස් වලින් කොහොමද රුපියල් 2කටත් බඩු ඕඩර් කරන්නේ, මේ වගේ දේවල් ගැන මම අද කතා කරන්න යනවා. අද අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ Goyo ස්මාර්ට් වොච් එක ගැන. එහෙනම් වීඩියෝ එකට යමු. කොහොමද මම මේ Goyo ස්මාර්ට් වොච් එක නොමිලේ සහ සල්ලි දීලා කොහොමද ගන්න කියලා කතා කරමු. ගොඩක් වෙලාවට Univer Assurance එකෙන් තමයි මේ Goyo Fitness කියන කම්පැනි එක යටතේ Goyo ස්මාර්ට් වොච් එක ගියේ. Goyo Fitness tracker කියලා තමයි පළවෙනි එක ගියේ. ඒක දරාස් එකේ තියෙන Goyo Fitness tracker එක. හැබැයි Goyo ස්මාර්ට් වොච් එක මේ වෙනකොට ටිකක් ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නැති වුණා. Goyo ස්මාර්ට් වොච් එක නියමයි Goyo Fitness tracker එකට වැඩිය. ඒ වගේම අලුතින්ම ආව Goyo 2.0 අප්ඩේට් නිසා ඇප් එකත් ගොඩක් හොඳට වැඩ කරනවා. ඉතින් මේ පේන්න තියෙන්නේ අලුතින්ම ආපු Goyo ස්මාර්ට් වොච් එකම තමයි කියලා ඔයාලට පැහැදිලිවම ලබා ගන්න පුළුවන්. ඉතින් අතරම මේක නොමිලේ ගන්න කොහොමද? ඒකටත් සුපිරි ට්‍රික් එකක් තියෙනවා. මේකයි කරන්නේ. කිසිම හොරකටක් නැහැ. ඔය Union Assurance එකෙන් assurance එකක් ගන්නවා නම් ගොඩක් වෙලාවට ඔයාලට බැංකුවෙන් වගේ ස්මාර්ට් වොච් එක හම්බෙන්න පුළුවන්. ඒක වෙන්නේ මේවයි Union Assurance එකෙන් assurance එකක් ගනිද්දි ඔයාලට tag එකක් විදිහට මේ වොච් එක දෙන එක තමයි කරන්නේ. ඉතින් මට මෙහෙම තමයි නොමිලේ ගත්තේ. Union Assurance එකෙන් assurance එකක් ගත්තන් පස්සේ තමයි මේක හට හම්බුනේ. ඉතින් ඇත්තටම ඔයාලට මේක සල්ලි දීලා ගන්නවා නම් Goyo ස්මාර්ට් වොච් කියලා සර්ච් කරන්න පුළුවන්. එයාලගේ Facebook page එකක් තියලා. ඉතින් මේ දවස් ටික එච්චර වීඩියෝස් හදන්න බැරි වුණා. සමා වෙන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ඕනේ browser එකකට ගිහිල්ලා type කරලා බලන්න Goyo Fitness කියලා. එතකොට ඔයාලට මේ Goyo ස්මාර්ට් වොච් එක buy කරන්න ක්‍රම ගොඩක් එන්න පුළුවන්. ඉතින් ඇත්තට මේක නියමයි. මම දවස් කිහිපයක් තිස්සේ Goyo ස්මාර්ට් වොච් එක පාවිච්චි කර හිටියා. එතකොට මට ගොඩක් අදිමාව මේකේ තිබිච්ච වාසිය මොනවද? ඒ හැම දෙයක් ගැනම. ඉතින් Goyo Fitness tracker එක ගැන දැනගන්න ඕන. අර සෙල්ක එකේ Goyo Fitness tracker එක මිලදී ගන්න පුළුවන්. ඒකට අද මම කතා කරන්නේ Goyo ස්මාර්ට් වොච් එක ගැන. ඉතින් Goyo ස්මාර්ට් වොච් එක ගැන කතා කරනවා නම් Goyo ස්මාර්ට් වොච් එක Goyo Fitness Goyo fans ලා කවදාවත් හිතුවේ නැති විදිහට තමයි මේ Goyo ස්මාර්ට් වොච් එක ආවේ. මොකද wearable fitness band එකක් වගේ තමයි තිබුණේ. Goyo ලා මුලින්ම නිර්මාණය කරපු. ඉතින් ඇත්තටම ඔයාලට එක ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ගොඩක් කට්ටිය මේ Goyo ස්මාර්ට් වොච් එක ගැන කියලා තියෙනවා. ඉතින් Goyo කියලා මේ ස්මාර්ට් වොච් එක ගැන ගොඩක් කට්ටිය කතා කරනවා. ඒකට දැන් මේ මං 2020 එක වසරේ පුරාවටම පාවිච්චි කරේ මෙන්න මේ ස්මාර්ට් වොච් එකම තමයි. ඉතින් ඇත්තටම මේකේ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා මම ඔයාලට මුලින්ම කිව්වොත් හොඳයි. මොකද රුපියල් 8000 ගානට 9000 ගානට වගේ තියෙන මේක සමහර වෙලාවට 9000 ගානටත් තියෙනවා. ඉතින් ඔයාලට මේ Goyo එක අලුතින්ම ගන්න ක්‍රමයක් තියෙනවා. Goyo එක වාට ගන්න පුළුවන් කියලා තියෙනවා කීල්ස් එකෙන්. හැබැයි හැම කීල්ස් එකකම නැහැ. මම ඔයාලට විස්තර කියන්න. ඒ වගේම මේ Goyo ස්මාර්ට් වොච් එක අපිට heart rate sensor එකක් සහ අපිට ස්පෝර්ට්ස් වලට අවශ්‍ය ස්පෝර්ට් මෝඩ්ස් තියෙනවා. ඊළඟට ඒකේ බොක්ස් එක ගොඩක් කොළ පාටයි. ඒ වගේ කොළ පාට ඉතින් තියෙන ගොඩක් ලස්සන බොක්ස් එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ මගේ Goyo එකේ වොච් එක නම්
watch එකේ නෑ watch එකේ box එක නම් මම අයින් කරලා ඉතිබේ හැබැයි මට ඒක මම ඔයාලට පින්තූරයක් පෙන්නනවා. ඉතින් මේ ගෝයෝ watch එක මම බැඳගෙන මම මොනවද කරන්න කියන කිව්වොත් මේ ඔයාලට පේන්න තියෙන මගේ ගෝයෝ ස්මාර්ට් watch එක තමයි. ඉතින් ඇත්තටම මම මේකේ මම මොනවද මේකේ කස්ටමයිස් කරගත්තේ ඒ වගේම ටික කාලයක් යද්දි කොහොමද මේකේ ෆුල් එක්ස්පීරියන්ස් එක ඉතින් ඒව ගැන මම අද ඔයාලට කියනවා. ඉතින් ඇත්තටම මගේ ෆුල් එක්ස්පීරියන්ස් එක කිව්වොත් මම සතියකට මං හිතන්නේ විනාඩි 100 විනාඩි 1000ක් 2000ක් විතර ෆිට්නස් ගැන බලන කෙනෙක්. ඉතින් ඇත්තටම ගොඩක් වෙලාවට මගේ watch එක සමහර වෙලාවට මේක water resistant නිසා තවත් ලේසි වුණා මට මගේ ගෝයෝ වැඩ කරද්දි ගෝයෝ එකේ watch කරද්දි. ඒ වගේම ගොඩක් වෙලාවට මම ගෝයෝ ස්මාර්ට් watch එක පාවිච්චි කරද්දි ගොඩක් මට අලුත් දේවල් මේකෙදි කරන්න පුළුවන් හැකියාව ලැබුණා. ඒ වගේම මේක ගොඩක් සුහුරු අත්වලඳනාවක්. ඒ වගේම ගොඩක් අපිට අපේ අතේ බඳින්න ලේසි විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ගොඩක් ලස්සන මේකේ බෑන්ඩ් එකක් තියෙනවා. ඉතින් මට ටික කාලයක් අද මේ බෑන්ඩ් එක ගැලවිලා යනවා සහ පොඩ්ඩක් ඩැමේජ් වුණා. ඒක නිසා මම අලුතින්ම බෑන්ඩ් එකක් දාගත්තා. ඒ වගේම මම ගොඩක් වෙලාවට එක්සර්සයිස් කරන වෙලාවට අනිත් හැම වෙලාවකටම මේක ගොඩක් හොඳට වැඩ කරන්න පුළුවන් වෙන විදිහට තමයි මේක වැඩ වෙලා තියෙන්නේ. ඉතින් Goyo Smart Watch එක ගැන කතා කරනකොට Goyo Smart Watch එක ඔයාලා ස්මාර්ට් වොච් එකක් ගන්න එනවා ඇති. ඉතින් ඔයාලට කීල්ස් වලින්වත් මේ Goyo Smart Watch එක වැඩි ගන්න පුළුවන් කියලා මම කිව්වා. Goyo Smart Watch එක කීල්ස් එකෙන් අරගන්න ඕන නම් ඔයාලට ගෝයෝලාගේ Facebook page එකට ගිහිල්ලා try කරන්න පුළුවන් Goyo Smart Watch එක Goyo Facebook page එකට. ඒ වගේම දැන් මම මේ කියන එක තමයි වටිනාම දේ. Goyo Smart Watch එකක් ගන්නව නම් ඔයාට ඒක ගන්න දිනවා කීල්ස් එකෙන් ගන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඉතින් කීල්ස් එකෙන් ගන්න හැම කීල්ස් එකකම නෑනේ. මම දැන් මේ කියන ප්ලේසස් වල කීල්ස් තියෙනවා. මම මේ කියන දැන් තැන් වල තියෙන කීල්ස් වල මේ Goyo Smart Watch එක තියෙනවා. ශැන්ග්‍රීලා මෝල් එකේ අකුරේගොඩ ක්‍රෙස්කැට් එක ඩාලි රෝඩ් එක ශ්‍රී ජයවර්ධනපුර ගාල්ලේ හැවලොක් රෝඩ් ඉබටි ප්ලාසා ත්‍රීගාසේ කැන්ඩි KCC සිටි සෙන්ටර් කම්ප්ලෙක්ස් යුනියන් ප්ලේස් කියන ස්ථානවල කීල්ස් වල මේ ස්මාර්ට් වොච් එක බලන්න යනකොට මම ආයෙත් ඔයාලට කියන්නම්. ශැන්ග්‍රී ලෙමෝල් අකුරේගොඩ ක්‍රෙස්කැට් ඩාලි රෝඩ් ශ්‍රී ජයවර්ධනපුර ගාල්ලේ හැවලොක් රෝඩ් ලිබර්ටි ප්ලාසා තිම්බිරි ගාසායාය කැන්ඩි KCC සිටි සෙන්ටර් කම්ප්ලෙක්ස් යුනියන් ප්ලේස් මේ තැන්වල තියෙන කීල්ස් ලොකේෂන්ස් වල මේ ස්මාර්ට් වොච් එක තියෙනවා. ඉතින් ඔයාලට Goyo එක ගැන තව දේවල් දැනගන්න ඕන. ෆිට වෙන්න සෙට් වෙන්න කියන්නේ Goyoලාගේ තවත් කීවර්ඩ් එකක්. ඉතින් ඔයාලටත් ෆිට එකේ ඉන්න මේ කොරෝනා කාලේ සුපිරියට වැඩ දාන්න පුළුවන් වෙන ස්මාර්ට් වොච් එකක්. ඒ වගේම ඊළඟ වීඩියෝ එකේදී මම කියන්නම් මේක ගොඩක් ගන්න අඩුවට ගන්න එක කොහොමද කියලා. ඒ වගේම සමහර කට්ටිය රුපියල් 2කට මේ ස්මාර්ට් වොච් මිලදී ගන්නවා. හැබැයි මේක නම් එහෙම මිලදී ගන්න බෑ. ඔයාලට මේකට මිල මම හොයපු මිලත් එක්ක මිල කියන්නේ රුපියල් 6000 ගානකට 8000 ගානකට 9000 ගානකට වගේ තමයි Goyo Smart Watch එක ගන්න පුළුවන් හැකියාව ලැබුණේ. මම ආගත්තේ වත් එක්ක මට 8000 ගානක් විතර වගේ යනවා Goyo එක ගන්න Goyo Smart Watch එක. ඉතින් මේ වගේ හැමදාමත් රිවිව්ස් අරගෙන එන්නද මේ LK YouTube මාලික subscribe කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඉතින් තාත් ඔයාලට රිවිව්ස් ඕනේ නම් ඒවටත් අපි අලුතින් කරනවා. ඉතින් ඉස්සරහට ඔයාලට මම ෂෙයා කරන්න කමෙන්ට් කරන්න. ඉතින් මම කමෙන්ට්ස් සාමාන්‍ය ඔෆ් කරලා තියෙන්නේ. අද වීඩියෝ එකේදී මම ඕන් කරන්න. ඔයාලා දාන හැම කමෙන්ට් එකකටම මම රිප්ලයි එකක් බැරනම් ලයික් එකක් හරි අනිවාර්යෙන්ම දාගෙන යනවා. ඉතින් please LK YouTube මාලික subscribe කරන්න. ඔයාලට කියන්න ඔයාලට Goyo Smart Watch එක ගන්න අවශ්‍ය නම් පල්ලෙන් links දාලා තියෙනවා.
ගිහින් දෙන්න සුබ දවසක් අයෝ